අයිබෝන් කියලා පිළිගන්නවා Mr SLmask YouTube channel එකට. ඉතින් මම අද යාලා තියෙන ඔයාලා ගොඩක් ඉල්ලපු Itel Vission 1pro කියන device එකේ unboxing එක වගේම quick review එක. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාලා බලද්දී හිතනවා ඉතින් Itel කියන brand එක ඇත්තටම ලංකාවේ මේ වෙද්දී official තියෙනවද කියලා. ඉතින් ඇත්තටම තියෙනවා. කියන්නේ ඔයාලට හොඳ warranty එකක් එක්ක phone එකක් ගන්න පුළුවන්. ඇත්තටම මේ තත්ත්වය අනුව ඒ කියන්නේ ඔයාලා phone එක ගත්ත කියලා කිසිම විදිහකට බය වෙන්න ඕනේ නැහැ. ඔයාලට අනිවාර්යෙන් මේකේ warranty එක ගන්න පුළුවන්. ඒ නිසා ඒ පැත්තෙන් අනිවාර්යෙන් බය වෙන්න කිසිම දෙයක් නැහැ. ඉතින් ඊළඟට මේ phone එකේ parts අරම්මනම් තියෙනවද කියලා ඒ බය ඔයාලට ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒකත් shape කියන්න පුළුවන්. මොකද එහෙම අවුලක් නැහැ. ඔක්කොම තියෙනවා කියලා මට දැනගන්න ලැබුණා. මොකද මේ phone එක ඇත්තටම ටිකක් මිල අඩුයි. කියන්නේ 20000 25000ට අඩුවෙන් යන phones ටිකක් තමයි මෙයාලගේ තියෙන්නේ. ඒ නිසා මම පොඩ්ඩක් හොයලා බලුවා. අහිංසක මිනිස්සෙක් තමයි මේ වගේ මිලකට ෆෝන් එකක් මිලදී ගන්න. ඒ නිසා මම පොඩ්ඩක් හොයලා බැලුවා මේකේ පාර්ට්ස් අනම් මම ගන්න දිනවද කියලා. ඉතින් ඒවා ගන්න තියෙනවා කිසිම අවුලක් නැහැ. හරි. ඉතින් අපි යමු අද වීඩියෝ එකට. Itel Vission 1pro ගේ box එක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් ඉන්නේ. සම්පූර්ණ රතු පාට box එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. මේක තරමක් ලොකු box එකක් අනිත් ෆෝන් එක සාපේක්ෂව. ඉතින් ෆෝන් එකේ box එක unbox කරලා බලමු ඇතුලේ මොනවද බලා ගන්න පුළුවන් ඉන්නේ කියලා. ඉතින් මේ විදිහට තවත් රතු පාට box එකක් ඇතුලේ තියෙනවා. ඉතින් ඒකත් unbox කරලා ඊට පස්සේ අපිට Itel ගේ warranty notice එක බලා ගන්න පුළුවන් මේ විදිහට. ඊළඟට අපිට ෆෝන් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකේ දැක්ක විශේෂ දේ තමයි මේකට back cover එකක් attach කරලා ඉන්නේ. ඒ කියන්නේ සම්පූර්ණ plastic hard back cover එකක් තමයි මේකට එන්නේ. ඉතින් ඒක ගොඩක් හොඳයි. මොකද මම ඊට කලින් ෆෝන්ස් වල ඒක දැකලා නැහැ ඇත්තටම. ඉතින් මේ විදිහට තමයි අපේ device එක බලා ගන්න පුළුවන් ඉන්නේ. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් 10 watt charger එක. ඉතින් මේක fast charging න support කරන්නේ නැහැ කොහොමද. සාමාන්‍ය normal charger එක තමයි මේක අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් micro USB cable එක. ඒ වගේම මේ වගේ රතු පාට headset එකක් බලා ගන්න පුළුවන්. ඉතින් box එකේ අපිට ඊට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඊළඟට අපි phone එකේ design එක පැත්තට යමු. ඉතින් phone එකේ design එක ගැන කතා කරද්දී මේ price range එකට ගොඩක් හොඳ design එකක් දීලා තිනවා. ෆෝන් එක හැබැයි අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ සම්පූර්ණ ප්ලාස්ටික් ඩිසයින් එකක්. ඒ කියන්නේ බෑක් එක සහ සම්පූර්ණ ෆ්‍රේම් එක අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ ප්ලාස්ටික් වලින්. මොකද මේ ප්‍රයිස් රේන්ජ් එකට ඊට වැඩිය ගොඩක් ප්‍රීමියම් ලුක් එකක් දෙන්න අමාරු නිසා. මේ ෆෝන් එක පහළ බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් මයික්‍රෝ USB පෝට් එක සහ මේන් මයික්‍රොෆෝන් එක. ඊළඟ ෆෝන් එකේ දකුණු පැත්ත බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් වොලියම් රොකර් සහ පවර් බටන් එක. ෆෝන් එකේ උඩ පැත්ත බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් 3.5mm headphone port එක. ෆෝන් එක ගොඩක් slim විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම ෆෝන් එක පහලින් අපිට බලා ගන්න පුළුවන් speaker cutout එක. ඉතින් මේ ෆෝන් එකේ දැක්ක තවත් විශේෂ දෙයක් තමයි මේ ෆෝන් එකේ back එක සම්පූර්ණයෙන් ගලවන්න පුළුවන්. ඒ කියන්නේ plastic back එක ගලවන්න පුළුවන් පරණ phones විදිහට. ඉතින් ඊට පස්සේ තමයි ඔයාලට SIMs දෙක දා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ඔයාලට බැටරි එකක් උනත් දා ගන්න පුළුවන් කිසිම අවුලක් නැතුව ඔයාලටම බැටරි එක ඩෙත් වුණොත්. ඊළඟට ෆෝන් එකේ display එක ගැන කතා කරමු. ෆෝන් එකට 6.52 inch display එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේක TFT display එකක්. PPI density එක 290ක් වගේ තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේ price range එක හැටියට ගොඩක්ම හොඳ colors බලා ගන්න හම්බෙන්නේ display එකේ. normal colors තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඊළඟට ෆෝන් එකේ specification පැත්තට යනවා. ඉතින් මේ ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් 3GB RAM එකක්. ඒ වගේම 32GB memory එකක්. ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් මිලියම් පවර් 4000ක බැටරියක් සහ 1.4 GHz quad core CPU එකක් තමයි ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ ෆෝන් එකේ Android 10 Go version එක තමයි run වෙන්නේ. ඒක නිසා ගොඩක් smooth app run වෙනවා බලා ගන්න පුළුවන්. මේ ෆෝන් එක පාවිච්චි කරපු දවස් 3 වගේ ඇතුළත කිසිම lag එකක් බලා ගන්න හම්බුනේ නැහැ. ඒක නිසා 3GB RAM එකක් තියෙන හින්දා හොඳ experience එකක් ගන්න පුළුවන් කියලා හිතනවා. ඔයාලට game උනත් හොඳ settings යටතේ play කරගැනීම හැකියාව තියෙනවා මේ ෆෝන් එකේ. يعني ගොඩක් ලොකු games නෙමෙයි සාමාන්‍ය games ටිකක් play කරගන්න පුළුවන් ඇත්තටම. ඊළඟට ෆෝන් එකේ security ගැන කතා කරමු. ෆෝන් එකේ security ගැන කතා කරද්දී back එකේ fingerprint sensor එක තියෙනවා. ඒ වගේම front camera එකෙන් අපිට face unlock බලා ගන්න පුළුවන්. ඉතින් මේ බලා ගන්න පුළුවන් ඉන්නේ ඔයාලට මේ ෆෝන් එකේ face unlock speed එක. ඉතින් ගොඩක් හොඳ speed එකක් තියෙනවා price range එකේ හැටියට. ඉතින් මේ බලා ගන්න පුළුවන් ඉන්නේ fingerprint speed එක. මේකත් මම ගොඩක් ඉන්ට්‍රෙස්ට්. මොකද මේ price range එක මීට කලින් බලා ගන්න හම්බුනේ මේ වගේ ස්පීඩ් එකක් තියෙන ෆෝන් එක. මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් ෆෝන් එකේ කැමරා මොඩියුල් එක. ඉතින් ට්‍රිපල් කැමරා සෙටප් එකක් තමයි තියෙන්නේ. 8 මෙගාපික්සල් මෙන් සෙන්සර් එක තියෙනවා. ඉතින් ඊටු කැමරාස් දෙක නම් VGA කැමරා බලා ගන්න පුළුවන් ඉන්නේ. selfie කැමරාව විදිහට අපිට බලා ගන්න පුළුවන් 5 මෙගාපික්සල් සෙන්සර් එක. ඉතින් ෆෝන් එකේ කැමරා ඇප් එකට ගියොත් අපිට
ෆීචර්ස් කිහිපයක් බලා ගන්න පුළුවන්. සාමාන්‍ය මිඩ් රේන්ජ් ඩිවයිස් එක වගේ. ෆෝන් එකේ කැමරාස් ගැන කතා කරද්දී මේන් සෙන්සර් එකෙන් ගන්න ඉමේජ් හොඳ ලයිටින් කන්ඩිෂන් එකක් තියෙනවා නම් හොඳ ක්වොලිටි ෆොටෝස් ගන්න පුළුවන් ඇත්තටම. නයිට් මෝඩ් ගන්න නම් කතා කරලා වැඩක් නැහැ. මොකද ඔයාලට හොඳ ෆොටෝ එකක් ගන්න ඇත්තටම බැරි තත්ත්වයක් තමයි තියෙන්නේ. ඉතින් සෙල්ෆි ගැනත් එහෙම ලොකු අවුලක් නැහැ. ඒ වගේම තමයි එක අවුලක් තමයි මේ ෆෝන් එකේ ෆෝකසින් ස්පීඩ් එක. ඒ කියන්නේ ගොඩක් අමාරුයි සබ්ජෙක්ට් එකකට ෆෝකස් කරගන්න. ඒක තමයි මම දැකපු කැමරා එක ඉෂුව එකකට තියෙන්නේ. වෙන නම් ප්‍රශ්නයක් නැහැ. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක මම කතා කරේ Itel Vission 1pro කියන ඩිවයිස් එක ගැන. ඉතින් මේ ෆෝන් එක අතන 21500කට 22000කට වගේ අතර මුදලකට ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එක Thenuka මොබයිල් ෂොප් එකෙන් මිලදී ගන්න පුළුවන්. ඒ විස්තර මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් මේ ෆෝන් එක ගැන මොකද හිතන්නේ කියලා අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ ඉස්සරහට එන්න ඕන වීඩියෝ මොන වීඩියෝද ඔයාලා කැමති කියලා අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් වීඩියෝ හොඳයි නම් අනිවාර්යෙන් ෂෙයා කරන්න. ඒ වගේම subscribe කරන්න අමතක කරන්න එපා. අඹ වෙන වීඩියෝ එකකින් සුබ දවසක් හැමෝටම.